කතා හදන අය DJ තුසිත්ගේ නවතම නිර්මාණය රන්තාර කවි ඉදිරිපත් කිරීම චානක හතුරුසිංහ. අපි හිතනා දේ වෙන්නේ නෑ, වෙන දේ ගැන අද අන්නත් බෑ. පොරොන්දු හිත්වල පුස් කනවා, වරෙන් තුවත් වල පැටලෙනවා. ගිලෙන්න යනකොට පස් කනවා, පිදුරු ගහක හරි එල්ලෙනවා. හෙටක් නොමැති අපි තවත් හිතන හැටි බාලගිරක පැටලී. කතා හදන අය ගාථා කියයි පව් දොහොත් මුදුනේ වැළපී. පෙමක් කාට හරි අහක බලයි නම් වෙනස් තැනක පැටලී. රැළෙන් පැන්න නුඹ මගක් නොතේරෙන තවත් කැකුළු මලකි ඔහේ. සාගරයට ජල මොකට ගෙනාවත් පිපාසයට නොහැකි. වහින වැස්ස දැක තේරුණාට නෑ මලක පාට මගදී. ඔබත් හැදෙනකොට යෞවනයක විස ජායාවෙම පැටලී. ගලන ගඟක් මග කූඩු කරනවද බාධා දැක නැවතී. අපි හිතනා දේ වෙන්නේ නෑ, වෙන දේ ගැන අද අන්නත් බෑ. පොරොන්දු හිත්වල පුස් කනවා, වරෙන් තුවත් වල පැටලෙනවා. ගිලෙන්න යනකොට පස් කනවා, පිදුරු ගහක හරි එල්ලෙනවා. Thank you so much. Thank you, Janaka Athurusinghe.